Hello guys, welcome back to the LTD crew. ඉතින් සාදරයෙන් පිළිගන්නවා කට්ටියව. මම අද ඔයාලට පෙන්නන්න යන්නේ අලුත් එඩිෂන් එකක් ටැංක් එක ටැංක් එකට, ඒ කියන්නේ ටැංක් එක හැදුවා කිව්වොත් පාන මොලි ටැංක් එක ඔයාලා දැකලා තියෙනවා මගේ ෂෝට් එක. ඒකට මම මොලි ටික අයින් කරලා ඇළකට ගිහින් අල්ලගත්ත මාළු ටික. ඒ සෙට් එක තමයි පෙන්නන්න යන්නේ. ඔයාලා ටෝච් එකකින් තමයි පෙන්නන්න යන්නේ. ඒ අපේ ලයිට් එක අපේ සීයා පොඩි දෙයකට වැඩකට අරගෙන. ඒක හින්දා ඔයාලා පෙන්නන්න යන්නේ ඒකෙන්. ඔන්න ඉතින් බලමු. දැන් මේක තමයි guys පොන්ඩ් එක විස්තර ටික ඉතින් ඔහොම ඔයාලා පේනවද? එහෙම තමයි ඒ ලොක් එක තියෙන. ඒ තාම අපේ කට්ටිය නම් දීලා කක්කුට්ටකුත් ඉන්නවා එතන. කක්කුට්ට උඩ. ආ කක්කුට්ට. මෙහෙ. තව ගෝස්ට් ශ්‍රිම්ප් නැත්තම් කියනවා ග්ලාස් ශ්‍රිම්ප් කියලා. උන් ටිකකුත් ඉන්නවා. උන් ටික පොඩ්ඩක් බලන්න අමාරුයි. ඔයාලට පෙන්වන්න හදනවා. එයාලා හොයාගන්න එක තමයි පොඩ්ඩක් අමාරුයි. තව ඉන්නයි. තව පොඩි පුංචි මාළු වගයක් අල්ලගත්තා. තව මේක අන්නෝන් මිස්ටරි ෆිෂ් කෙනෙක් ඉන්නවා. මං ඔයාලට එයා ගැන පස්සේ කියන්නම්. ඔයාලට පෙන්න ගන්න නෑ පස්සේ. ඉන්න බලන්න. කකුත් මේ ඉන්නේ මේ ඉන්නේ. ගායිස් එයා පේන්නේ නෑ. ආ මෙතන කෙනෙක් ඉන්නවා. මේ උඩ. ගායිස් මං ඔයාලට එයාට හොයාගත්ත පස්සේ ආයේ එහෙම දාන්න ඉන්න. ගායිස් මෙන්න ඉන්නවා ග්ලාස් ශ්‍රිම්ප් කෙනෙක්. ඔයාලා පේනවද දන්නේ නැහැ ඉන්නේ. ඔන්න ඔය පේන ඇති. ඔය උඩින් බලුවහම පේනවද දන්නේ නෑ. කොහෙද මෙයා යන ඔය මං ආ ඉන්නේ ගායිස්. ශ්‍රිම්ප්. කෝ ගායිස් මෙයාලා යනවා යනවා හැමතැනම. මේ මොස් ටිකත් එක්ක දාලා තියෙන්නේ ගායිස්. කොට මෙයාලා ඉන්න හොඳට. මෙයාලා හැංගෙන කට්ටිය. ආ මේ ගායිස් මෙයා බිත්ත දාන්න ඉන්නේ. ගායිස්. This is second crab. Glass shrimp guys. Guys ඒක තමයි ඒකේ හරි. ඔයාලට තව වීඩියෝස් ගේනවා. මං ඔයාලට කිව්වා පොන් විස්තරේ. ඒක ළඟදි කරගෙන යනවා. මං ඔයාලට සති දෙකකට තුනකට පස්සේ හරි සතියකට හරි මං ඔයාලට ළඟදි ගේනවා. මම පොන්ඩ් එක කැඩිලා තිබුණේ. ඒ කියන්නේ ඒක නාන්න හදපු එකක්. ඒක පාවිච්චි කරන්න හින්දා හදලා ඒකට පොන්ඩ් එක කරනවා අපි අලුතෙන්. කැට්ෆිෂ්ලා දැන් ලොකුයි. දැන් කළුවර හින්දා ඔයාලට පෙන්වන්න බෑ ඒක. ඔයාලට මං ඒක පෙන්වන්නම් පස්සේ. ඒකෙන් දැන්ට ඔහොම ඉන්න. අපි මං ඒ බිල්ඩ් එක ඔයාලට පෙන්වනවා මාළු ටික දාන විදිහ ඔක්කොම ලොකු ප්‍රොසෙස් එකක්. දැන් ටැංකි තියෙනවා. මෙතනත් වල වෙනදී මෙතන 1යි 2යි 3යි 4යි තව මේ ටබ් එක පොන්ඩ් ඒකේ මාළු ටික ගිරවන කොටේ ගිරවන්න ඕන. තව ටැංකියක් තියෙනවා. දාගන්න. ඉතින් එන ප්‍රොසෙස් එක ගයිස් මං ඔයාලට ඒ ටික ඔක්කොම වීඩියෝස් කරලා දෙන්නම්. පුළුවන් ටික ගන්න බැරි වුණොත් සොරි තමයි. ඒවා ටික පුළුවන් විදිහට මං කරගන්න. ඒකින්ද අදින් වීඩියෝ නවත්තනවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් උත් කරන්න.